සුබ දවසක් සියලු දෙනාටම. අද මම කතා කරනවා වෙබ්සයිට් 5ක්. පළවෙනි වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එක ඇවිල්ලා ඔයාලට වැඩ කරන්න පුළුවන් ටෙක්ස්ට් ඔපරේටර් කෙනෙක් විදිහට. ටෙක්ස්ට් ඔපරේටර්. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එක ඇවිල්ලා යවන්න තියෙන්නේ මැසේජ්. මැසේජ් යවන්න තියෙනවා වගේම ඔයා මැසේජ් යවන ලැන්ග්වේජ් එක. ලැන්ග්වේජ් එකෙන් ලැන්ග්වේජ් එකට ඔයාට ටෙක්ස්ට් මැසේජ් එකට ගෙවන ගාන චේන්ජ් වෙනවා. අපි කියමුකෝ ඔයා ඩච් කියන ලැන්ග්වේජ් එක ඇතුලේ ඔයා ටෙක්ස්ට් මැසේජ් එකක් යවනවා නම් එක මැසේජ් එකකට යුරෝ 0.2ක් ඔයාට ගෙවනවා. හැබැයි නමුත් ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකකින් ඔයා ඒ ටෙක්ස්ට් මැසේජ් එක යවුවොත් $0.15ක් තමයි මැක්සිමම් මැසේජ් එකකට ගෙවන්නේ. මේ පළවෙනි වෙබ්සයිට් එක ඕන කෙනෙකුට ඇවිල්ලා ටෙක්ස්ට් මැසේජ් යවන්න ටෙක්ස්ට් ඔපරේටර් කෙනෙක් විදිහට එක මොබයිල් එකෙන් එක PC එකෙන් ඔයාට පුළුවන් මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා රෙජිස්ටර් වෙලා වැඩ කරන්න. මේ පළවෙනි වෙබ්සයිට් එක ඒ වගේම මේ දෙවෙනි වෙබ්සයිට් එක. දෙවෙනි වෙබ්සයිට් එක ඇතුලේ ඔයාට කම්ප්ලීට් කරන්න තියෙන්නේ captions. captions කම්ප්ලීට් කරනවට per hour එකකට එහෙම නැත්නම් hour එකකට average මෙයාලා estimate කරනවා $0.5ක්. පොඩි amount එකක්. හැබැයි මේක full automatically එහෙම නැත්නම් ඔයාට without effort without work ඔයාට පුළුවන් මෙන්න මේ extension එකක් ඇතුලේ. එහෙම නැත්නම් ඒ extension එක ඔයාගේ PC එකට ඔයා extension එක දාලා තිබුණොතින් ඔයාට පුළුවන් totally free ඔයාට මෙන්න මේ වෙබ්සයිට් එක through automatically earning එකක් generate වෙන විදිහට මේ වෙබ්සයිට් එක automatic කරන්න. මේ දෙවෙනි වෙබ්සයිට් එක මෙන්න මේ තුන්වෙනි වෙබ්සයිට් එක. තුන්වෙනි වෙබ්සයිට් එක ඇතුළේ කරන්න තියෙන්නේ ඔයාට ගිහිල්ලා එක්ස්පර්ට් කෙනෙක් විදිහට වැඩ කරන්න තියෙන්නේ. එක්ස්පර්ට් කෙනෙක් විදිහට තව කෙනෙකුට එහෙම නැත්නම් සජෙෂන්ස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඉන්ස්ට්‍රක්ෂන් වෙන්න පුළුවන්. කන්සල්ටේෂන් වලට per minute එකකට ඔයාගේ රේන්ජ් එක ඔයාට ඩිසයිඩ් කරලා ඔයාට පුළුවන් මේ වෙබ්සයිට් එක ඇතුලේ වැඩ කරන්න. මේ වෙබ්සයිට් එක ඇතුලේ ලොකු ප්‍රමාණයක් earn කරන්න පුළුවන්. ඔයා මොනවාම හරි කැටගරියක් ඇතුලේ එක්ස්පර්ට් කෙනෙක් නම් මේ තුන්වෙනි වෙබ්සයිට් එක. හතරවෙනි වෙබ්සයිට් එක. මේ හතරවෙනි වෙබ්සයිට් එක ඇතුලේ ඕන කෙනෙකුට පුළුවන් පාර්ටිසිපේට් කරන්න රිසර්ච් වලට. මෙන්න මේක රිසර්ච් එකකට ඔයා පාර්ටිසිපේට් කරනවට ඇවරේජ්ලි $8ක් එහෙම නැත්නම් යුරෝ 6ක් ඔයාට ගෙවන්න ලැහැත්ති මේ හතරවෙනි වෙබ්සයිට් එක ඇතුලේ. මේ තමයි පස්වෙනි වෙබ්සයිට් එක. මේ පස්වෙනි වෙබ්සයිට් එක ඇතුලේ ඔයාට ඩොනේට් කරන්න තියෙන්නේ ප්ලාස්මා. ප්ලාස්මා ඩොනේට් කරනවට ඇවරේජ්ලි මන්ත්ලි ගත්තට පස්සේ $500ක් $17 අතර ඉන්කම් එකක් ජෙනරේට් කරන්න පුළුවන් ප්ලාස්මා ඩොනේට් කරලා. මේක යූස් කරද්දී කෙයාෆුලි යූස් කරන්න. මම මේ වෙබ්සයිට්ස් 5 ගැනම අද කතා කරන්න තීරණය කරා. ඒ වගේම ස්පෙෂල් මතක් කරන්න ඕන. රාමසාන් ෆෙස්ටිවල් එක ඊයේ තමයි තිබුණේ. මම හිතුවා අදයි කියලා. කොහොම නමුත් රාමසාන් සමරපු කට්ටියන්ට සුබ රාමසාන් ෆෙස්ටිවල් එකක් කියලා මම සුබ පතනවා මුස්ලිම් යාළුවෝ සියලු දෙනාටම. අපි මුලින්ම කතා කරමු මොකක්ද මේ captions. එහෙම නැත්නම් captions resolve කරලා ඔයාට earn කරන්න තියෙන වෙබ්සයිට් එක. සමහර විට ඔයා මේ වෙබ්සයිට් එක ගැන දන්නවා ඇති, සමහර විට දන්නේ නැතුව ඇති. ඔයා යන්න මේ වෙබ්සයිට් එකේ නම තමයි 2captions.com. 2captions.com එකට ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ මෙන්න මෙතන තියෙනවා work with us කියන option එක. work with us කියන option එක ඇතුලේ ඔයාට මේක mobile phone එකකින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ PC එකකින් වෙන්න පුළුවන්. ඔයාට පුළුවන් මෙන්න මේකේ තියෙන captions resolve කරලා ඔයාට පුළුවන් earn කරන්න. captions resolve කරලා earn කරන්න පුළුවන් වගේම මේ වෙබ්සයිට් එකේ එහෙම නැත්නම් ඔයාගේ earning එක depend වෙනවා. එහෙම නැත්නම් අපි කියමුකෝ පැයකට එහෙම නැත්නම් පැය දෙකක් අතර එහෙම නැත්නම් අපි කියමුකෝ maximum පැය දෙකකට ඔයාට earn කරන්න පුළුවන් $0.5යි. හැබැයි නමුත් මේක සම්පූර්ණයෙන් full automatic earn කරන්න පුළුවන් method එකක් තියෙනවා. method එක තමයි හරි. ඔයා මේ වෙබ්සයිට් එකට ආවා. වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට එහෙම නැත්නම් start work කියන option එක තියෙනවා. start work කියන option එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයා PC එක නම් use කරන්නේ. PC එක නම් use කරන්නේ මෙන්න මෙතන තියෙනවා Chrome extension එක. මෙන්න මේ Chrome extension එක ඔයාගේ PC එකට ඔයා එහෙම නැත්නම් PC එකට extension එක දාලා තිබුණොත් full automatically ඔයාගේ මෙන්න මේ captions resolve වැඩේ මේ extension එක කරනවා. මේ extension එක කරනවට automatically එහෙම නැත්නම් ඔයාගේ earning එක automatically මේ website එක ඇතුලේ generate වෙනවා. captions resolve කරන මෙන්න මේ extension එක ඔයාගේ PC එකට දාලා තිබුණොත් මේක mobile එකට දාන්න බෑ. mobile එකේ කරනවා නම් manually තමයි ඔයාලට මෙන්න මේ captions resolve කරන්න වෙන්නේ. captions resolve කරන වැඩේ එහෙම නැත්නම් පළවෙනි website එක විදියට ඔයා ගිහිල්ලා මෙන්න මේ extension එක මේ website එකේ එහෙම නැත්නම් ඔයා තාමත් රෙජිස්ටර් වෙලා නැත්නම් රෙජිස්ටර් වෙන්න පුළුවන්. මහ ලොකු දේවල් නැහැ. රෙජිස්ටර් වෙලා මේ එක්ස්ටෙන්ෂන් එක එහෙම නැත්නම් මෙන්න මෙතනින් ගිහලා මේ එක්ස්ටෙන්ෂන් එක මේ කියන විදිහට ඔයාට පුළුවන් ඔයාගේ PC එකට ඉන්ස්ටෝල් කරන්න. ඉන්ස්ටෝල් කරලා ඔයා තියන්න විතරයි තියෙන ඔටෝමැටිකලි ඔයාට ඉන්කම් ජෙනරේට් වෙවි. PC එක යූස් කරන කට්ටිය මොබයිල් ෆෝන් එක යූස් කරන කට්ටියන්ට මොබයිල් ෆෝන් එකෙන් captions resolve කරන්න පුළුවන්. captions resolve කරන සල්ලි ඔයාට මේ වෙබ්සයිට් එක ඇතුලේ web money, perfect money, bitcoin, advance cash එහෙම නැත්නම් pay කියන option එක ඇතුලේ ඔයාට පුළුවන් වෙවි pay out කරන්න. minimum
pay out amount එක $0.5යි. එහෙම නැත්නම් $0.5ක් earn කරත් ඔයාට මේකේ minimum pay out එක pay out කරගන්න පුළුවන් වේවි. පළවෙනි website එක ගිහිල්ලා register වෙන්න පුළුවන්, ගිහිල්ලා වැඩ කරන්න පුළුවන්, මේකේ pay out කරනවා. හැබැයි small amount එකක් තමයි ඔයාට pay out කරන්නේ. කොහොම නමුත් ඔයාට පුළුවන් මෙන්න මේ website එක ඇතුලේ captions resolve කරලා ඔයාට earn කරන්න. ඒ වගේම දෙවෙනි website එක. මොකද්ද මේ expert කෙනෙක් විදිහට ගිහිල්ලා වැඩ කරන්න තියෙන website එක. එන්න මේ website එකට. මේ website එකේ නම තමයි clarity.fm. clarity.fm එකට යන්න clarity.fm එකට ගියාට පස්සේ ඔයා මෙන්න මේ කැටගරියක් ඇතුලේ අපි කියමුකෝ sales and marketing වෙන්න පුළුවන්, product designing වෙන්න පුළුවන්, technology වෙන්න පුළුවන්. මෙන්න මේ කැටගරියේ ඔයා expert කෙනෙක් නම් ඔයා එක්ස්පර්ට් කෙනෙක් නම් මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාට මෙන්න මේ වෙබ්සයිට් එක යටට ගියාට පස්සේ මේ වෙබ්සයිට් එක මොකක්ද කියන දේ ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වෙවි. මේ වෙබ්සයිට් එක ගැන ස්පෙෂලි කතා කරන්න රීසන් එක තමයි මේ වෙබ්සයිට් එක growth එකක් එන්න පටන් ගන්න තියෙනවා. මේ වෙබ්සයිට් එක consistency growth එකක් එයි කියලා මට හිතෙනවා. ඒ නිසා තමයි මම මෙතනදී ස්පෙෂලි මෙන්ෂන් කරේ. ඔයාට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එක ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා become an expert කියන option එක. become an expert කියන option එක ඇතුලේ ඔයාට පුළුවන් මේක ඇතුලේ account එකක් හදලා ඔයාගේ ඒරියා එක මොකක්ද? ඔයා මේ ඒරියාස් වලට ඔයා ටැලන්ටඩ් නම් ඔයාට පුළුවන් මේ වෙබ්සයිට් එක ඇතුලේ එක්ස්පර්ට් කෙනෙක් විදිහට ඇවිල්ලා ඔයාගේ සර්විස් එක ලිස්ට් කරන්න. සර්විස් එක ලිස්ට් කරාට පස්සේ ඔයාගේ සර්විස් එකේ ප්‍රයිස් එක එහෙම නැත්නම් per minute එකට එහෙම නැත්නම් call consultation එකක් තමයි මෙතනදී යන්නේ. per minute එක ඔයාගේ range එක ඔයාට තීරණය කරන්න පුළුවන්. ඔයාගේ range එක ඔයා තීරණය කරලා මේකේ ඔයාගේ එක්ස්පර්ට් එහෙම නැත්නම් ඔයාගේ සර්විස් එක ලිස්ට් කරන්න. ඔයාගේ සර්විස් එක ඕනේ කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් ඔයාගේ සර්විස් එක book කරනවා. එතකොට ඒ සර්විස් එක ඔයාට දෙන්න තමයි තියෙන්නේ. සර්විස් එක දෙනවට ඔයාට මේ per minute එක charge එක මේ කට්ටිය ගෙවනවා. per minute එක charge එක ගෙවනවා වගේ මේකේ pay out එක ඔයාට ගන්න තියෙන්නේ PayPal through. මේ දෙවෙනි website එක. දෙවෙනි website එක වගේම තුන්වෙනි website එක. තුන්වෙනි website එක මොකද්ද මේ text message යවලා ඔයාට earn කරන්න. එහෙම නැත්නම් text message එකට මෙච්චර ගෙවන website එක මොකද්ද? ඒක ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. මේ මාසේ එහෙම නැත්නම් අප්‍රේල් මාසේ දෙන අවසාන ඩිස්කවුන්ට් එක. මේ විදිහට මේ මාස්ටර් කෝසස් වලට ඔෆර් වෙලා තියෙනවා. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. මොකද අද ඉඳන් දවස් 5ක්. අප්‍රේල් මාසේ අවසාන ඩිස්කවුන්ට් එක. මේ මාසේ ආයේ කිසිම ඩිස්කවුන්ට් එකක් ඔෆර් වෙන්නේ නැති වෙයි. හැබැයි කන්ටිනියු බ්ලොගින් මාස්ටර් කෝස් එකට මේ මාසේ පුරාවට ඩිස්කවුන්ට් එක යාවි. කොහොම නමුත් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. අද ඉඳන් දවස් 5ක් තියෙනවා. මොකද අප්‍රේල් මාසේ අවසාන ඩිස්කවුන්ට් එක. කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් අද ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ජොයින් වෙන්න. මේ මාසේ 28 වෙනිදා වෙනකම් මේ ඩිස්කවුන්ට් එක මේ විදිහටම යනවා. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. හරි මොකද්ද මේ per message එකට එහෙම නැත්නම් යුරෝ 0.2ක් ගෙවන මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ නම එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකට එන්න testkings.com. testkings.com එකට ආවට පස්සේ ඔයාට පුළුවන් මේක ඇවිල්ලා එහෙම නැත්නම් text to earn කියන option එක. එහෙම නැත්නම් මෙන්න මේක ඇවිල්ලා text operator කෙනෙක් විදිහට එහෙම නැත්නම් phone operator කෙනෙක් විදිහට ඔයාට පුළුවන් මේ වෙබ්සයිට් එක ඇතුලේ ඇවිල්ලා වැඩ කරන්න. මෙන්න මෙතන තියෙනවා job description එක. job description එක බලන්න. job description එක එහෙම නැත්නම් මේක ඇතුලේ මොනවාද කරන්න තියෙන දේ කියන දේ ඔයාට identify වෙයි. මොනවාද කරන්න තියෙන දේ identify වෙනවා වගේම ඔයාට පුළුවන් ගිහිල්ලා මෙන්න මෙතනින් එහෙම නැත්නම් ඔයාට තියෙනවා click here to apply කියන option එක. click here to apply කියන option එකට දුන්නාට පස්සේ ඔයාට පුළුවන් මේ වෙද්දින් තියෙන positions. මේ වෙද්දින් තියෙන positions තමයි මේ තියෙන්නේ. මේ තියෙනවා language එක. language එක ඔයාට පුළුවන් language එකක් මෙතන තියෙනවා නම් අපි කියමුකෝ අපිට පුළුවන් English language එකෙන් ඔයාට පුළුවන් නම් text operator කෙනෙක් විදිහට වැඩ කරන්න මේ වෙබ්සයිට් එකේ ඔයාට පුළුවන් මෙතනින් apply now කියන option එක දෙන්න. apply now කියන option එක දීලා ඔයාට පුළුවන් ඔයාගේ full එහෙම නැත්නම් name එක, first name එක, last name එක, email එක, birthday එක, year එක, ඒ වගේම ඔයාගේ country එක දීලා මෙන්න මෙතනින් මේ option එක දීලා ඔයාගේ application එක submit කරන්න. application එක submit කරලා ඔයා එහෙම නැත්නම් ඔයා මේ වැඩේට hire කරනවා නම් no issue. අනිවාර්යෙන් ඔයාට පුළුවන් වෙයි මේ වෙබ්සයිට් එක ඇතුලේ ඇවිල්ලා textskin එහෙම නැත්නම් textskin.com එකට ඇවිල්ලා genuine විදිහට වැඩ කරන්න. genuine විදිහට වැඩ කරනවා වගේම මේ වෙබ්සයිට් එක ඇතුලේ එහෙම නැත්නම් ඔයාලට ජොබ් එක දෙනවද නැද්ද කියන දේ සම්පූර්ණයෙන් ඩිපෙන්ඩ් වෙන්නේ මෙයාලගේ ඩිසිෂන් එක මත. ඔයාලට ජොබ් එක දුන්නොත් අනිවාර්යෙන් කරන්න පුළුවන් වෙයි. අනිවාර්යෙන් කරන්න පුළුවන් වගේ මේ වෙබ්සයිට් එක ඇතුලේ මේ විදිහට ගෙවනවා. හොයලා බලන්න පුළුවන් මේ වෙබ්සයිට් එක ඇතුලේ ඕන කෙනෙකුට ගිහිල්ලා ටෙක්ස්ට් ඔපරේටර් කෙනෙක් විදිහට ඇවිල්ලා පාටිසිපේට් කරන්න පුළුවන්. හරි. මේ වෙබ්සයිට් එක මේ විදිහට මතක් කරද්දී ඊළඟ වෙබ්සයිට් එක තමයි prolific.co. prolific.co කියන්නේ රිසර්ච් වෙබ්සයිට් එකක්. රිසර්ච් වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එක තු
කරන්න රිසර්ච් සර්විස් තමයි කරන්නේ. මේ වෙබ්සයිට් එකේ ගිහිල්ලා බැලුවට පස්සේ ලොකු ඔඩියන්ස් එකක් එහෙම නැත්නම් මේ වෙද්දින් ලොකු ඔඩියන්ස් එකක් මිලියන 9කට ආසන්න ඔඩියන්ස් එකක් මේක ඇතුළේ ඉන්නවා. ඒ නිසා ලොකු පොටෙන්ෂියල් එකක් තියෙනවා මේ වෙබ්සයිට් එක ඇතුළේ earn කරන්න. ඔයා යන්න මේ වෙබ්සයිට් එකට prolific.co කියන මෙන්න මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා participate කියන ඔප්ෂන් එක. participate කෙනෙක් විදිහට ඔයාට පුළුවන් මේකට participate කරන්න. එහෙම නැත්නම් contribute කරන්න. මෙන්න මේ වෙබ්සයිට් එකේ conduct කරන රිසර්ච් වලට රිසර්ච් එකේ contributor කෙනෙක් විදිහට ඔයා වැඩ කරද්දී ඔයාට ගෙවනවා. එහෙම නැත්නම් ඔයාට රිසර්ච් එකෙන් රිසර්ච් එකට ඩිපෙන්ඩ් වෙනවා. අවරේජ්ලි ගත්තට පස්සේ ඔයාට ඩොලර් 8ක් මෙන්න මේක රිසර්ච් එකකට පාර්ටිසිපේට් කරනවට ඔයාට ගෙවනවා. පාර්ටිසිපේට් කරනවට ඔයාට ගෙවනවා වගේම ඔයා මේ විදිහේ ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න පුළුවන්, කන්සල්ටන්ට් කෙනෙක් වෙන්න පුළුවන්, ඕන කෙනෙකුට ඔයාට පුළුවන් මේකට පාර්ටිසිපේට් කරන්න. පාර්ටිසිපේට් කරද්දී තියෙන එක ලිමිටේෂන් එකක් තමයි unfortunately ලංකාවට මේක සපෝට් නෑ. මෙන්න මේ OECD කියන countries. එහෙම නැත්නම් මෙන්න මේ country list එකේ ඔයා මේ වෙද්දින් residency නම් මෙන්න මේ country list එකේ ඔයා මේ වෙද්දින් residency නම් ඔයාට පුළුවන් මෙන්න මේ website එකේ ඇවිල්ලා වැඩ කරන්න බලන්න මේ country එක නම් ඔයා මේ වෙද්දින් residency ඔයාට පුළුවන් ඇවිල්ලා apply කරන්න. ඔයාට ඇවිල්ලා apply කරනවා වගේම ඔයාට ගිහිල්ලා මේකේ වැඩ කරන්න පුළුවන්. මෙන්න මේකේ වැඩ කරන සල්ලි ඔයාට පුළුවන් ඔයාගේ pay out එක PayPal through ගන්න. මේ countries වල residency නම් no issue ඔයාට ඇවිල්ලා අදම ඇවිල්ලා මේකේ වැඩ කරන්න පුළුවන්. එහෙම නැත්නම් research වලට participate කරන්න පුළුවන්. genuine earning එකක් generate කරන්න පුළුවන් baby. හරි. මේ website එක ගැන ඒ විදිහට කතා කරද්දී මෙන්න මේ plasma donate කරලා කොහොමද earn කරන්නේ? එහෙම නැත්නම් plasma එකෙන් මාසෙකට කොහොමද $500 $17 අතර earn කරන මෙන්න මේ website එක මොකද්ද? ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. online business එකක් කරන්න එහෙම නැත්නම් work from home කියන concept එක ඇතුලේ සල්ලි හොයන්න ඕනට ඕනේ. සල්ලි හොයන්න යන process එකේ ලොකු process එහෙම නැත්නම් ලොකු steps එහෙම නැත්නම් ලොකු method ගොඩක් තියෙනවා. ඒ වගේම SL online bro දැක්ක පැත්තක් තියෙනවා. කැමති කෙනෙකුට පුළුවන් follow කරන්න. කැමති නම් ඔයාලට පුළුවන්. මම කියනවාද YouTube channel එකක් start කරන්න. කොහොම නමුත් start කරන්න පුළුවන්. කරන නොකරන එක ඔයාගතේ. මම කියනවා ඔයාලා start කරන්න. YouTube channel එකක් start කරොත් ඕන කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. YouTube channel එකක් ඇතුළේ unlimited හොයන්න පුළුවන්. concept එක හරියට දන්නව නම් විතරක්. YouTube channel එකක් කරන්න ආස නම් කරන විදිය දන්නේ නැත්නම් මෙන්න මේ master course එකේ තියෙනවා YouTube channel එකක් හරියට කරන විදිය. ඒ වගේම තමයි SL online blog දෙවෙනි recommendation එක blogging හොයලා බලන්න. blog එකක් කරලා කොච්චර සල්ලි හොයන්න පුළුවන්ද? blogging කියන concept එක කොච්චර අදුරට practice කරනවද? blogging කියන concept එක ඇතුළේ කොච්චර අදුරට success වෙන්න පුළුවන්ද? blogging කියන්නේ genuine income එකක් without effort lifetime. එහෙම නැත්නම් ඔයාලට pension එකක් තියෙනවා වගේ තමයි blog එකක් තියෙනවා කියන්නේ. ඒ තරම් earning එකක් blog එකක් ඇතුළේ without effort earn කරන්න පුළුවන්. මෙන්න මේ master course එක ඇතුළේ තියෙනවා blogging එහෙම නැත්නම් blog එකක් හරියට කොහොමද කරන්නේ, blog එකක් ඇතුළේ කොහොමද හරියට සල්ලි හොයන්න කියන දේ A to Z step by step තියෙනවා. learn කරන්න කැමති නම් learn කරන්න පුළුවන්. ඒ වගේම තුන්වෙනි recommendation එක selling වල එක concept එකක් drop shipping business එක කරන විදිය A to Z මෙතන තියෙනවා. ඒ වගේම තමයි online business එකේ foundation එක. online business එකක් කරනවා නම් හරියට foundation එක දාන්න. foundation එක තමයි social media. අපි ළඟ social media තිබිය යුතුයි online business එකක් කරනවා නම්. ඒ වගේ තමයි online business එකක්. එහෙම නැත්නම් තමන්ගේ business physical හෝ වේවා virtual space එක හෝ වේවා කොහොමද start කරන්නේ තමන්ගේ කියලා දෙයක් start කරනවා වගේම තමන් ළඟ skills තියෙනවා නම් 5 Upwork වගේ ඕන තරම් network available. ඒ network වල ගිහලා හරියට කොහොමද sell කරන්නේ කියන දේ ඔයා learn කරන්න කැමති නම් මෙන්න මේ master course එක ඇතුලේ A to Z ඒ ගැන තියෙනවා. ඒ වගේම තමයි skill හැමදාම මම කියනවා skill learn කරන්න. මෙතන කතා කරලා තියෙනවා graphic designing කියන skill එක. මෙතන කතා කරලා තියෙනවා WordPress කියන skill එක. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා video editing කියන skill එක. මේ skill තුනක් හදලා මේජ් ස්කිල් 3 හරහා වැඩ ගන්න විදිය කියලා දීලා තියෙනවා. ඒ වගේ මේ මේජ් ස්කිල් හදා ගන්න ඕනේ කියලා හිතනවා නම් අවස්ථාවක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ මේජ් ස්කිල් හදා ගන්න. මේ මේජ් ස්කිල් හදාගත්තොත් ඔයා unlimited earn කරනවා. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් තමයි NFT through සල්ලි හොයන විදිය මේ master course එක ඇතුලේ A to Z තියෙනවා. මෙන්න මේ master courses වල link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න. මේ master courses ඇතුලේ මොනවද කරලා තියෙන්නේ? මේ master courses එකෙන් ඔයාලට දෙයක් ගන්න තියෙනවද? ගන්න තියෙනවා නම් පුළුවන් ඔයාලට අද join වෙන්න වෙන ඕනම කෙනෙකුට direct WhatsApp number එක lifetime support එක ඒ වගේම guarantee මම guarantee එකක් දෙනවා එන field එකෙන් මම ඔයා අනිවාර්යෙන් success කරනවා එකම එක condition එකයි තියෙන්නේ ඔයා මම කියන විදිහට වැඩ කරන්න ඕනේ ඔයා මම කියන විදිහට වැඩ කරන්න ලැහැත්ති නම් online business එක ඇතුළේ success වෙන්නත් ඕනේ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් අද ඇවිල්ලා මෙන්න මේ master courses වලට join වෙන්න video එකේ description එකේ තියෙන link එකෙන් ඒ වගේම especially 1-to-1 coaching එකක් ඕනේ කියලා හිතනවා නම් ඒ opportunity එකක් තියෙනවා video එකේ description එකේ especially ඒකේ විදිහට මතක් කරන ගමන් plasma හරි මේ website එකට එන්න මේ website එකේ නම තමයි
cslplasma.com cslplasma.com මේ වෙබ්සයිට් එක ඇතුලේ ප්ලාස්මා ඩොනේට් කරලා තමයි earn කරන්න තියෙන්නේ. ප්ලාස්මා ඩොනේට් කරලා earn කරන්න තියෙනවා. හරි. ප්ලාස්මා ඩොනේට් කරලා earn කරන්න තියෙනවා. වගේම ඔයාගේ ප්ලාස්මා එකට ඔයා ඩොනේට් කරන ප්ලාස්මා වලට මේ කට්ටිය ඔයාට ගෙවන්න ලැහැත්ති. මේ කට්ටිය ඔයාට ගෙවන්න ලැහැත්ති වගේම ප්‍රස් ඩොනේෂන් එකේදී $500ක නින් එකක් ඔයාට ජෙනරේට් කරන්න පුළුවන් වගේම කන්සිස්ටන්සි ඔයා ඩොනේට් කරන්න ඔයාට ජෙනුයින් විදිහේ නින් එකක් ජෙනරේට් කරන්න පුළුවන් වේවි. ලොකු ක්‍රවුඩ් එකක් මෙයාලත් එක්කන් ඉන්නවා. ලොකු ක්‍රවුඩ් එකක් මෙයාලත් එක්කන් ඉන්නවා වගේම මේ ප්ලාස්මා ලංකාවේ කට්ටියන්ට ලංකාවේ තුල දෙන්න බෑ. ලංකාවේ තුල ප්ලාස්මා දෙන්න බෑ. හැබැයි නමුත් ඔයා මේ වෙද්දින් ඔයාට ගිහිල්ලා බලුවොත් අපි කියමුකෝ මෙන්න මෙතන තියෙනවා ඔයාට සර්ච් කරන්න කොහෙද ළඟම ප්ලේස් එක. ළඟම ප්ලේස් එක ගත්තට පස්සේ අපි කියමුකෝ මම මේක zip code එක 10001 එමන් නැත්නම් New York. මේක normally USA base තමයි එහෙම නැත්නම් establish වෙලා තියෙන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් USA කෙනෙක් මේ වෙද්දී ඔයා රෙසිඩන්සි USA නම් ගිහිල්ලා ඔයාලා මේ වෙබ්සයිට් එක ඇතුලේ ඩොනේට් කරන්න පුළුවන්. ගිහිල්ලා මෙන්න මේ විදිහට ප්ලේසස් එයා අයිඩෙන්ටිෆයි කරගන්නවා. එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් නිව්යෝක් වල. එහෙම නැත්නම් මම 10001 සර්ච් කරේ 10001 නිව්යෝක් වල තියෙනවා. මෙන්න මේ ප්ලාස්මා දෙන්න ඕන ප්ලේසස් 5ක්. මෙන්න මේ ප්ලේසස් වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඩොනේට් කරන්න ප්ලාස්මා ඩොනේට් කරනවට මේ කට්ටිය ඔයාලට ගෙවන්න ලැහැත්ති. මේ වෙබ්සයිට් එක ඇතුලේ ගිහිල්ලා ඔයාගේ ප්ලාස්මා තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඩොනේට් කරලා ඔයාලට මේ වෙබ්සයිට් එක ඇතුලේ රිවෝඩ් එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එක ඇතුලේ ජෙනුවින් earning එකක් ජෙනරේට් කරන්න හොයලා බලන්න පුළුවන්. ජෙනුවින් වෙබ්සයිට් එකක් without effort donation වලින් ඔයාලට earn කරන්න පුළුවන් වෙබි. හරි. donation වලින් earn කරන්න පුළුවන් වගේම ස්පෙෂලි මතක් කරන්න ඕනේ. ස්පෙෂලි හරි මම මෙතනදී two captions මම මෙතනදී මතක් කරා two එහෙම නැත්නම් captions resolve කරලා තමයි earn කරන්න තියෙන්නේ. ඔව් resolve කරලා earn කරන්න පුළුවන් extension එක දාගත්ත පස්සේ. extension එක දාගන්නවා වගේම පොඩ්ඩක් මතක් කරන්න ඕනේ. ලංකාවේ සමහර විට ලංකාවේ ලොකේෂන් එකේ ඉඳන් මේ extension එක ඔයා enable කරාට පස්සේ සමහර විට ඔයාට earning එකක් generate වෙන්න ටික කාලයක් ආවි. anyway ඔයාට පුළුවන් නම් ඔයාගේ ලොකේෂන් එක අපි කියමුකෝ surf check වෙන්න පුළුවන්, node වෙන්න පුළුවන්, VPN එකක් use කරලා ලොකේෂන් එක change කරන්න ඕනේ කියලා හිතනවා නම් USA වලට change කරොතින් මම මේ කියන ඒ වගේ ලොකු benefit එකක් ගන්න පුළුවන් වේවි. මම කියන මේ ලොකු benefit එකක් ගන්න පුළුවන් වගේම ගිහිල්ලා බලන්න පුළුවන් surf check VPN එක use කරොත් එහෙම නැත්නම් අවුරුදු දෙකකටම යන්නේ $59 $60ක් විතර යන්නේ අවුරුදු දෙකකටම. ඔඩ නම් පුළුවන් ලොකේෂන් චේන්ජ් කරලා වැඩ කරන්න. ඒක ප්‍රෝ ටිප් එකක් විදිහට තියාගන්න. කොහොම නමුත් මේ වෙබ්සයිට් වල ඔයාට වැඩ කරලා earning එකක් ජෙනරේට් කරන්න පුළුවන්. මොන වෙබ්සයිට් එක තුළ වැඩ කරනවද කියන දේ ඔයාට තීරණය කරන්න පුළුවන්. එදෙත් එක මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හරහා මොන හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක සෙට් වෙලා ඉන්න. මොකද ගමනක් තියේ genuine ගමනක් තියේවි. මොකද ඔයාට ඕනේ genuine ගමනක් නම් ඒක තමයි opportunity ගන්න genuine ගමනක් තියේවි. එදෙත් එක්ක අදට ගිහිල්ලා නැස් සියලු දෙනාටම සුබ දවසක්.